අනුන් දෙකේ ගතුගා නිකං රඟල් කුරුමට්ට කනත මේක සබු මිදිමව අකංක අනුන් රඟල් කුරුමකි අනුන් දන්නවා ගතු වෙජ ආරතේ ඒ අරතක වාන් දිමාවි සබුත්තන් අනුන් කොඩකම් බැලුවෙත බලාන දෙමෙ මිනිස්ටර් තෝරිග වාක්ලුගේ විදාලුවි ඒගේ එක්කන්ත එයි තරගී නියද වෙෆවරි ගෞම්තන් එබ්බන දුනිය ගෞම්ත තරගී වෙෆවණි මෝසුම බෙදුමෙන් නැති එබේ ෆොලොන් තරගී ගැනුමට්ටක විහ ගේස්ත ජබ්බ දූක අනුන් මෙන්න හැමයා නියදු මි තහමල් කරන් ජීවරි මස්සල් තකා එක්ක අනුන් මෙන් කුරි එරුමට්ටක ඔය මගුග අනුන් මෙන් කුරිය දියුමට්ටක අනුන් මෙන් ගොංජුන් තක කුරි මෙති වනි එබේ ෆොලොන් ඉහතියාර කුරි මගුන් අනුන් මෙන් කුරිය තා අනුන් මෙන් කම්බිය දෙමගුන් දෙවේ කන්නේ එබේ ෆොලොන් අනුන් මෙන් ගේ මගු වනි කොමස් වරක කිනම් කුරුවා